Hi guys, welcome back to my channel. ඔන්න ඉතින් මම අදත් ඕගලන්ට වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් මම ඕගලන්ට අරගෙන ආවේ මම පැයයි විනාඩි 15ක් වගේ ඇතුළත කරපු meal prep වීඩියෝ එකක්. ඉතින් අද මම උයන්නේ දවස් 4කට මෙනුස් දෙකක් තමයි අද උයන්න මම හිතාගෙන ඉන්නේ. ඉතින් එකෙන් එක මෙනු එකක් තමයි පතෝල පරිප්පු එකට දාලා කිරට උයලා කෙලවල්ලු මාළු මිරිසට හිඳෙන්න හදලා මුකුණු වෙන්න මැල්ලුමක්. ඉතින් මගේ දෙවෙනි මෙනු එක තමයි මටන් මිරිසට හදලා කැරට් අල එකට දාලා කිරට හදලා ගෝවා කොළ කහපොල් මැල්ලුමක්. ඉතින් ඔන්න ඔය ටික තමයි අද මට උයා ගන්න තියෙන්නේ. ඉතින් මම මේ එළවලු මැල්ලුම් කලින් දවසේ රෑ තමයි ඔක්කොම කපලා කරලා තියාගත්තේ. මස් මාළු නම් මම කොහොමත් ගෙනාපු දවසේම කපලා ෆ්‍රීසර් එකේ දාලා තියෙන්නේ. ඉතින් මම මැල්ලුම් ಜಾති දෙකම මට හස්බන්ඩ් තමයි හීනිවට කපලා දුන්නේ. ඉතින් මට අද කපා ගන්න තියෙන්නේ ලූණු අමු මිරිස් අල සුදු ලූණු ටික තමයි. ඉතින් මස් මාළු වලට අවශ්‍ය ඉඟුරු සුදු ලූණු පේස්ට් එක නම් මම හැම වෙලාවකම ලෑස්ති කරගෙන තමයි ඉන්නේ. මොකද මම මෙහෙම මීල් ප්‍රෙප් කරද්දී ඒක මට හරියම පහසුවක්. ඉතින් දැන් මම මේ කරන්නේ එළවලු දෙකට අවශ්‍ය මිරිස් 3-5 ලූණු අමු මිරිස් ඒවා ඔක්කොම දාලා ඒක ලිපේ තියාගන්න එක. ඉතින් මම මේ කරිස් දෙකම හදන්නේ එක විදියකට. ඒ කියන්නේ එළවලු හදන්නේ මම එකම විදියකට මිරිස් 3-5 ඔක්කොම එක જાති තමයි දාන්නේ. ඉතින් මම අද මේ දෙකට දැම්මේ මිරිස් 3-5 උළුහල් කහ ලූණු අමු මිරිස් සුදු ලූණු මේ හැමදේම දාලා හොඳට කලවම් කරලා අවශ්‍ය ප්‍රමාණයට වතුරක් දාලා ලිපෙන් තියාගන්නවා. ඉතින් දැන් මම මේ කරන්න හදන්නේ මටන් එකයි කෙලවල්ලු මාළු එකයි මාළු එකටයි අවශ්‍ය තෙම්පරාදුව දාගන්න. මස් මාළු මම හදද්දී එකම විදියකට තමා හදන්නේ. ඒක නිසා මට තෙම්පරාදු දෙකම එක සැරේ දාගන්න එක හරිම ලේසි. ඉතින් මට ඒකෙන් වෙලාව ගොඩක් ඉතුරු කරගන්න පුළුවන් මේ දෙකම එක සැරේ කරගන්න නිසා. ඉතින් රත් වෙච්ච තෙල් එකට මුලින්ම මම ලූණු සහ කරපිංචා දාගෙන චුට්ටක් තෙම්පරාදු වෙන්න තියෙනවා. ඒකටම මම රම්පි චුට්ටකුත් දාගත්තා. දැන් මම මේ දාගන්න හදන්නේ උළුහල්. ඊට පස්සේ මම කුරුඳු පොතු චුට්ටක් දාගෙන චුට්ටක් බැදගත්තා. ඉතින් මම මේ දැන් දැම්මේ බැදපු මිරිස් අවශ්‍ය ප්‍රමාණයට දාලා ඒ ටිකත් හොඳටම තෙම්පරාදු කරගන්නවා මම. ඉතින් එළවලු ඉතින් තෙම්පරාදු දෙකක් අපි එක සැරේ කරනකොට චුට්ටක් කල්පනාවෙන් කරන්න ඕනි. ලිපේ තියලා නම් පොඩ්ඩක්වත් එහෙට මෙහෙට යන්න බෑ. මොකද ටක් කාලා නැත්තම් පිච්චෙන්න බලන නිසා පොඩ්ඩක් කල්පනාවෙන් කරන්න ඕනි. අපි 2-3-4ක් එක සැරේම උයනකොට. ඉතින් දැන් මගේ බැදපු මිරිස් ටිකත් හොඳට තෙම්පරාදු වෙලා තියෙන්නේ. ඉතින් දැන් මම මේ දාගන්න හදන්නේ බැදපු 3-5. ඉතින් මම මේ විජයකේ මිරිස් 3-5 තමයි පාවිච්චි කරන්නේ. ඉතින් මම ඒකෙනුත් අවශ්‍ය ප්‍රමාණයට දාලා හොඳට ඒකත් තෙම්පරාදු වෙන්න තියාගන්නවා. ඉතින් දැන් මම මේ දාන්නේ තලාගත්තු කරදමුංගු කරාබු නැටි. මට ඔන්න දැන් තමයි දාන්න මතක් වුණේ මගේ ඉඟුරු සුදු ලුණු පේස්ට් එක. නැත්තම් මම මේක ලුණු කරපිංචා දාන වෙලාවෙදි තමයි මේක මම හරිනම් දාන්නේ. මට ඒක අද අමතක වුණා. ඉතින් මම දැන් තමයි ඔන්න ඒකත් දාලා ඔක්කොම හොඳට තෙම්පරාදු කරගන්නේ.
ඉතින් දැන් හොඳට මගේ තෙම්පරාදු වෙලා තියෙන්නේ. ඉතින් මම ඒක නිසා දැන් මගේ මාළු ටිකයි මස් ටිකයි දාලා හොඳට මේ තෙම්පරාදුව මස් මාළු වල හොඳට කෝට් වෙන්නකම් කලවම් කරගන්නවා. මටන් කරියකට මම ඇඹුලට සියඹලා ඇට දෙකක් තුනක් වගේ දාගත්තා. දාගෙන මම එකත් හොඳට කලවම් කරගන්නවා. ඉතින් මම මටන් කරියක නම් අද හදන්නේ මිරිසට. ඉතින් ඒකට මම කිරි මුකුත් දාන්නේ නැහැ. මාළු එකත් ඒ වගේ මිරිසට තමයි හදන්නේ. මොකද අනිත් කරිස් දෙකම මම කිරටනේ හදන්නේ. ඒ නිසා. ඉතින් දැන් මගේ මාළු එකත් තෙම්පරාදු වෙලා තියෙන නිසා මම ඒකටත් අවශ්‍ය ප්‍රමාණයට වතුර දාලා ලුණුත් අවශ්‍ය ප්‍රමාණයට දාලා ඒකටත් ඇඹුලට ගෝරක කෑලි දෙකක් දාලා මම වහලා තිබ්බ පීනකින්. ඔන්න දැන් තමයි මම දාන්නේ අමු මිරිස්. මොකද මම පාවිච්චි කරන්නේ ෆ්‍රෝසන් අමු මිරිස්. ගිය අවුරුද්දේ අපේ සමයකේ වැඩිපුර අස්වැන්න මම ඔක්කොම සෝදලා ඔක්කොම ෆ්‍රීස් කරලා තමයි තියලා තියෙන්නේ. ඉතින් ඒවා මම මේ අවුරුද්දේ වින්ටර් එකේ ඔක්කොම පාවිච්චි කරනවා. කඩෙන් ඉතින් සලියනට ගන්නෙ නෑ. ඉතින් ඒවා ෆ්‍රෝසන් හින්දා මම මුලින්ම දැම්මුතින් ඒක නිකන් ඔක්කොම බෙරි වෙලා තැම්බිලා වැඩි වෙලා ඔක්කොම මස් මාළු වල සැර වැඩි වෙනවා. මොකද අපි මිරිසුත් දාලානේ හදන්නේ. ඉතින් ඒක නිසා මම ඒක පස්සේ තමයි හැම වෙලාවෙම එකතු කරන්නේ. ඉතින් ඒ ටෙම්පරාදු දෙක හරියන අතරේ මගේ කැරට් කරි එකයි පතෝල කරි එකයි හොඳට තැම්බිලා තියෙන්නේ. ඉතින් දැන් මම කැරට් එකට නම් පොල් තෙල් චුට්ටක් දාලා අතරම පොල් තෙල් නෙමෙයි මේ සන්ෆ්ලවර් ඔයිල් චුට්ටක් දාලා ඒක පොඩ්ඩක් ටෙම්පරාදු කරගන්නවා. මගේ පතෝල කරයකට නම් මම තෙල් මුකුත් දාන්නේ නැහැ. ওই විදිහට මම කිරි ටිකක් දාලා ගන්න තමයි හිතාගෙන ඉන්නේ. ඉතින් මගේ මටන් එක හොඳට දැන් නටනවා. ඉතින් මම ඒකටත් ලුණු දා ගන්නවා. මොකද මම ඒකට කලින් ලුණු දැම්මේ නැහැ. ඉතින් ගම්බිරිස් ටිකකුත් දාලා මම ඒක හොඳට කලවම් කරලා තව චුට්ටක් ඉදව ගන්නවා. ඉතින් ලිප් හතරකම එක වෙලාවේ උයන නිසා ගොඩාක් කාලේ ඉතුරුයි. ඒකයි මම කිව්වේ මම මේ ඔක්කොම කරීස් ටික පැයක් උපරිම මට පැයයි විනාඩි 15ක් යන්නේ නැති මේ කරීස් 6ම හදන්න. මැල්ලුම් දෙකත් එක්ක මෙතන කරීස් 4යි මැල්ලුම් ಜಾති 2යි 6යි. ඉතින් මේ 6ම හදන්න ගියේ මට පැයයි උපරිම විනාඩි 15ක් වගේ තමයි ගියේ. ඉතින් දවස් 4කට මට කෑම හරි. ඉතින් අපේ ගෙදර දවල්ට විතරයි බත් කන්නේ. මොකද මට මතකයි නංගි කෙනෙක් කලින් මගේ මීල් ප්‍රෙප් වීඩියෝ එක කමෙන්ට් එකක් දාලා තිබුණා මේ දවස් ගානටම ඇතිද මේ උයන කරීස් කියලා. ඉතින් අපේ ගෙදර අපි දවල්ට විතරයි බත් කන්නේ. ඉතින් උදේට අපි බොහොම සුළු දෙයක් කන්නේ. දවල්ට බත් කනවා, රෑට පාස්තා ඔය වගේ වෙනස් දේවල් තමයි රෑට කන්නේ. ඉතින් දැන් මම මේ කරන්න හදන්නේ මගේ එළවලු වලට ඕනි පොඩ්ඩක් අබ ටිකක් කුඩු කරගන්න තමයි හදන්නේ. ඉතින් මම ගොඩක් වෙලාවට එළවලු කිරි දාලා හදනකොට මේ වගේ කිරි ටික නටනකොට අබ කුඩු ටිකක් දානවා. ඉතින් ඔයාලත් අබ කුඩු දාන්න නැත්නම් දාලා බලන්න. හරිම රසයි කරි එකේ. ඒ වගේම හොඳට කරි එක තික් වෙනවා. දැන් මගේ කරීස් දෙකත් හොඳට තැම්බිලා කරලා තියෙන්නේ. ඉතින් දැන් මම මේ හදන්නේ මගේ ගෝවා මැල්ලුමට අවශ්‍ය පොල් මැල්ලුම හදාගන්න. ඉතින් මම බ්ලෙන්ඩර් කප් එකට දාගත්ත සූදුරු ටිකක්, ගම්බිරිස්, අබ ඒ ටික දාලා මම මුලින්ම මේක හොඳට පවුඩර් එකක් වෙන්න ග්‍රයින්ඩ් කරගන්නවා. ඉතින් මම ඒක හොඳටම පවුඩර් එකක් වුණාට පස්සේ බ්ලෙන්ඩර් කප් එකටම දාගන්නවා අවශ්‍ය ප්‍රමාණයට සුදු ලුණු මම විතර බික් 4ක් විතර දැම්මා. ඊට පස්සේ අවශ්‍ය ප්‍රමාණයට පොල් මම මිටවල් 2ක් 3ක් වගේ දාගත්තා. දාලා මම ඒ ටික හොඳට බ්ලෙන්ඩ් කරගන්නවා.
ඉතින් මේ විදිහට තමයි පොල් මැල්ලුම බ්ලෙන්ඩ් කරාම තියෙන්නේ. ඉතින් දැන් මම ඒක දාගන්නවා මගේ කපාගත්තු ගෝවා කොළ මිශ්‍රණ ගෝවා කොළ එකට. ඉතින් ගෝවා කොළ එකටම මම හීනිවට කපාගත්තු ලුණු ටිකක් දාගත්තා. ඊට පස්සේ ඉතින් අවශ්‍ය ප්‍රමාණයට කහ, ඊට පස්සේ ලුණු ඒවා දාලා හොඳට මම අතින් අනා ගන්නවා ගෝවා කොළ වල හොඳට මේක කෝට් වෙනකම්. ඉතින් මේ ගෝවා කොළත් ඔක්කොම අපේ ගෙදර ගෝවා කොළ අපි මේ වවපු ඒවා කටින් ගත්තුවා නෙමෙයි. දැන් මම මේ හදන්නේ මුකුණු වෙන්න මැල්ලුමක් හදන්න. ඉතින් මුකුණු වෙන්න මැල්ලුමට අවශ්‍ය පොල් ලුණු ඒ ටික දාලා ඒකත් කලවම් කරනවා. මුකුණු වෙන්න කොළ නම් මම කඩින් ගෙනාවේ ගෙදර වවපුවා නෙමෙයි. ඒකත් ගෙනාවේ මුකුණු වෙන මිටි දෙකක් ගෙනාවා අපි. ඒකේ මට දණු ටික ගන්න ඕන හින්දා මොකද අපි සමයකේදී ඒ දණු ටික ඉඳලා මුළු සමයකේම කනවා මුකුණු වෙන්න මැල්ලුම් කඩින් ගන්නෙ නෑ. ඉතින් ඒ විදිහට තමයි අපි කරන්නේ. ඉතින් මේ තියෙන්නේ දැන් මගේ උයපු කෑම ටික. මේ තියෙන්නේ මගේ මටන් කරි එක. ඉතින් ඒක ලෑස්ති. දැන් මේ පේන්නේ ඔයගලන්ට මගේ මිරිසට හිඳෙන්න හදලා උයපු මගේ කෙලවල්ලු මාළු එක. ඊට පස්සේ තියෙනවා පරිප්පු දාලා උයපු මගේ කිරටම හදපු පතෝල කරි එක. ඊට පස්සේ මේ දැන් පේන්නේ ඔයගලන්ට ටෙම්පරාදු කරලා හදපු මගේ කැරට් අල කරි එක. ඉතින් දැන් මගේ කරිස් 4 ඔක්කොම හදලා ඉවරයි. දැන් මම හදන්නේ මගේ මැල්ලුම් ಜಾති දෙක ලිපේ තියාගන්න. ඉතින් මුලින්ම මම දැන් ඔක්කොම පොල් දාලා ඔක්කොම කරලානේ තියෙන්නේ. ඉතින් දැන් ඔන්න මම ලිපේ තියලා ගින්දර පත්තු කරලා ඒ දෙක උයා ගන්න තමයි මේ හදන්නේ. ඉතින් ඔන්න මම ලුණු එහෙම බැලුවා ගෝවා කොළ මැල්ලුමේ ගාන්ට තියෙනවා. ඉතින් ගොඩාක් වෙලා මම මුකුණු වෙන්න මැල්ලුම නම් මලවන්නේ නැහැ. ඉතින් දැන් මම ඔක්කොම උයලා ඉවරයි. ඉතින් මේ තියෙන්නේ මම හදපු කරිස්. ඉතින් මම මේ හැම මේ තියෙන ගෝවා කොළ මැල්ලුම. ඉතින් මගේ කැරට් කරි එක. ඉතින් ගියාට පස්සේ තියෙනවා මගේ මුකුණු වෙන්න මැල්ලුම. මේ තියෙන්නේ මගේ මිරිසට හිඳෙන්න හදපු කෙලවල්ල මාළු එක. මේ තියෙන්නේ පතෝල පරිප්පු දාලා උයපු කරි එක. ඉතින් මම මේ හැම එකකින්ම පෝෂන්ස් දෙක ගානේ තමයි හදලා තියෙන්නේ. ඉතින් දවස් 4කට. ඉතින් අද මම එක මෙනු එකක් කෑවම හෙට කන්නේ අනිත් මෙනු අලුත් මෙනු එකක්. ඊට පස්සේ ආයෙ පළවෙනි දවසේ කාපු මෙනු එක පහුවෙනිදාට කනවා. ඔය වගේ දවසක් හැර මාරු කර තමයි දවස් 4 කන්නේ. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න. මේ වීඩියෝ එක ගැන මොනකද ඔයාලා හිතන්නේ කියලා කමෙන්ට් එකක් දාන්න. channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් ගිහින් එන්නම්. චාෝ.